මේකේ උෂ්ණය ඉවර වෙනකන් එහෙම නැත්නම් උෂ්ණත්වය පහළ යනකන් අවුව පායල ඉවර වෙනකන් රස්නේ අඩු වෙනකන් පාඩම් නොකර ඉන්න බෑනේ. අපේ ජීවිතේ අපි ගත කරන්න ඕනේ. වැඩ කටයුතු කරගන්න ඕනේ. විභාග වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. අන්න ඒ හින්දා මේ දවස්වල අපේ ඒකත් බේරගෙන මේකත් බේරගෙන රැවුලයක් හඳයි දෙකම බේරගෙන අපි කොහොමද වැඩ කරන්න කියලා පොඩි දෙයක් අපි අද ඉගෙන ගමු. ආයිබෝවන් කියලා පිළිගන්නවා අපේ දරුවෝ හැමෝම ජය විජේ සිසු සවිය යාළුත්ම වැඩසටහනට Higher Education Sri Lanka ආයතනයේත් සමග මම වෛද්‍යදුලින් ධර්මරත්. ඉතින් මේ දවස්වල අපිට බරපතල විදිහට තියෙන ප්‍රශ්නයක් තමයි මේ අධික උෂ්ණත්වයත් සමග ලංකාවේ අපේ දරුවෝ දැන් අපි දන්නවා A level විභාගේ ලං වෙනවා අනිත් පැත්තෙන් O level විභාගේ ලං වෙනවා. ඉතින් ඔයගොල්ලෝගේ වාර විභාග තියෙනවා විශ්වවිද්‍යාල අධ්‍යාපන ලබන දරුවන්ට ඒ අදාළ විභාග තියෙනවා ඩිප්ලෝමා ඩිග්‍රී වල විභාග තියෙනවා. නොයෙකුත් විභාග වලට අපේ දරුවෝ ලංකාවේ මුහුණ දෙනවා. ඉතින් මේ තත්ත්වයටතේ ලංකාව සහ මේ සමකාසන්න රටවල් වල ක්‍රියාත්මක වන මේ උෂ්ණත්ව අධික තත්ත්වයටතේ අපි කොහොමද පාඩම් කරන්නේ අපි කොහොමද එදිනෙදා වැඩ කටයුතු කරගන්නේ. දැන් ඔයගොල්ලෝ පොඩ්ඩක් මේක පැත්තකින් තියලා මේ වෙලා තියෙන දේ ගැන බැලුවොත් මේ ඇවිල්ලා එල් නිනෝ සංකල්පය. ඔයගොල්ලෝ දන්නවා එල් නිනෝ සංකල්පය කියන්නේ දන්නේ නැති අය අද ඉගෙන ගන්න පුළුවන්. සමකාසන්නේ ඉඳලා අර්ධගෝල වශයෙන් සමකාසන්නේ ඉඳලා උෂ්ණාධික දියවැල් ක්‍රියාත්මක වීම හේතුවෙන් මොන්සූන් එක අපි කියනවා මෝසම් කාලය. ඉන්දියන් සාගරයේ මෝසම් කාලය තමයි දැන් ඊසාන දිග මෝසම් මේ දවස්වල ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඉදිරියට එන්න තියෙන්නේ. නිරිත දිග මෝසම් මැයි සිට සැප්තැම්බර් දක්වා ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේ එල් නිනෝ තත්ත්වයේ හින්දා අධික උෂ්ණ දියවැල් වල මේ ගලා යාම වෙනස් වීම හින්දා මේ ක්‍රියාත්මක වන මැයි සැප්තැම්බර් නිරිත දිග මෝසම හරියාකාරව ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ හින්දා අධික උෂ්ණාධික කාල සීමාවකට අපිට මුහුණ දෙන්න වෙලා තියෙනවා. ඉතින් මේකේ තේරුම ඔක්තෝබර් නොවැම්බර් වෙනකොට අනිත් පැත්තට ලානිනා තත්ත්වයේ ක්‍රියාත්මක වෙලා ගම් වතුර තත්ත්ව උනත් ඇති වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ හින්දා දැන් අපි බලන්න ඕනේ මේ දවස්වල දැන් අපිට මේකේ උෂ්ණය ඉවර වෙනකන් එහෙම නැත්නම් උෂ්ණත්වය පහළ යනකන් අවුව පායල ඉවර වෙනකන් රස්නේ අඩු වෙනකන් පාඩම් නොකර ඉන්න බෑනේ. අපි ගමු උදාහරණයක් විදිහට ඔයා පාඩම් කරන්නේ ඔයාගේ කාමරේ නැත්නම් ගෙනිවසේ ඔයාගේ පාඩම් කරන කාමරේ ඔයාගේ කාමරේ වෙන්න පුළුවන් වෙනත් කාමරයක වෙන්න පුළුවන්. අපි ඉස්සරින්දම concept එකක් ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා. මේ පාඩම් කරනකොට අර open world concept එක නැත්තම් psychologically ඔයාගේ විවෘත මනසක් තියාගන්න ඕන හින්දා ඔයා පාඩම් කරන මේසේ නැත්තම් පුටුව මුහුණ දාන්න ඕනේ. නැත්නම් ඒක තියන්න ඕනේ විවෘත ජනේලයකට කියලා. විවෘත ජනේලයකට ජනේල් පියන්පත් විවෘත කරලා එතනින් ඔයාගේ පාඩම් කරන මේසය පුටුවයි තියාගෙන පාඩම් කරන්න පුළුවන් නම් දැන් අපි දන්නවා A-level කරන දරුවෝ මේ දවස්වල දවස් 30න් පාඩම් කරන්න ඕනේ. ඉතින් O-level කරන දරුවන්ටත් එහෙමයි. වාර විභාග නැත්නම් ඉස්කෝලේ යන ගමන් දරුවෝ වැඩ කරනවා නම් ඔයගොල්ලෝ දන්නවා දවල් කාලේ ඉවරනකම් ඔයගොල්ලෝ පාසලේ රැඳෙනවා වෙන්න පුළුවන්. තවත් වෙලාවකට උපකාරක පන්ති වල සහභාගී වෙලා හවසට ගෙදර එනවා වෙන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ වැඩ කරන්නේ හවස රාත්‍රී කාලේ විතරයි. නමුත් දවස් 30ෙම වැඩ කරන දරුවෙක් ගැන කල්පනා කරොත් ඔයාට මේ දවල් කාලේ තියෙන උෂ්ණත්වය පීඩා වැඩි. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ විවෘත ජනේලයකට මුහුණ දාලා මේසේ පුටුවයි තියාගෙන වැඩ කරන්න උත්සාහ කරන්න. සමහරක් කෙනෙක්ට මෙන්න මේ concept එකෙන් දැන් direct sunlight නැත්තම් ඍජු හිරු එළිය වැටුනම අධික උෂ්ණයක් දැනෙනවා වෙන්න පුළුවන්. එහෙම කෙනෙක් තෝරගන්න ගෙදර තියෙන කාමරයක් direct sunlight එකෙන් නැතුව ඍජු හිරු එළිය පතිත වීමකින් තොරව නමුත් විවෘත ජනේලයකින් සුළං හමන ආකාරයට ඔයා සකස ගන්න ඔයාලට පහසු විදිහට. මොකද මේක තමයි අපිට ප්‍රයෝජනවත් වෙන්නේ වැඩ කරගෙන යනකොට. අන්න ඒ හින්දා මේ ගැන හොඳට කල්පනා කරන්න ඕනේ. ඉතින් අර අපි කිව්වා වගේ open psychologically open concept එකක් තියාගත්තම විවෘත ජනේලයක් ඔස්සේ සිහිල් සුළං ධාරාවක් ඔයාට ලබා ගන්නත් පුළුවන්. මේ විදිහට පොඩ්ඩක් රිලැක්ස් වෙලා පාඩම් කරගෙන යන්න පුළුවන්. මොකද දැන් මේ තත්ත්වය මුළු ලංකාවෙම ඒ වගේම මේ සමකාසන්න ඉන්දියන් අර්ධද්වීපේ රටවල් බොහොමයකට බලපානවා. ඉතින් අනිත් එක අපේ රටේ හැමෝටම බලපාන තත්වයක් හින්දා ඔයා දැනගන්න ඕනේ පුළුවන් තරම් ඔයාට පහසු වෙන විදිහට වැඩේ කරගන්න සහ ක්‍රම හොයාගන්න. ඉතින් ඒ ප්ලෑන් එක සාකච්ඡා කරන්න කලින් මතක් කරන්න ඕනේ ඕගොල්ලෝ A level කරනවා නම් අනිවාර්යෙන් අපේ 3A project එකට join වෙන්න ඕනේ. 2023 විශේෂයෙන්ම දැන් ක්‍රියාත්මක වෙනවා 3A project එක 24 25 ක්‍රියාත්මක වෙමින් පවතිනවා. 07702529921 නම්බරයට WhatsApp පණිවිඩයක් එවන්න 3A project කියලා. ඉක්මනින් එකතු වෙන්න අපේ 3A project එකත් සමග. අනිත් පැත්තෙන් ඔයා O level නම් කරන්නේ 9A project එකට අනිවාර්යෙන් join වෙන්න ඕනේ. අර වගේම තමයි 07702529921 නම්බරයට WhatsApp පණිවිඩයක් එවන්න 9A project කියලා ඉක්මනින් රෙජිස්ටර් වෙලා මේ සම්මන්ත්‍රණ ටික ලබා ගන්න. මේකේ තවත් පියවරක් තමයි ඔයගොල්ලන්ට පුළුවන් අපි දන්නවා දැන් අපිට AC එකක් ඔන් කරන්න මේ දවස්වල අධික විදුලි බිලක් එන්න පුළුවන්. AC දාන්න ෆෑන් ගොඩක් සෙට් කරගන්න ඒවා හරියන ප්‍රැක්ටිකල් දේවල් නෙමෙයි. ඉතින් ඔයාලා තියෙන විදියට තමයි මේව කරන්න ඕනේ කියලා මතක තියාගන්න ඕනේ. ඉතින් ඒකේ තේරුම මේ දවස්වල ඔයාලට දැන් අපි හිතනවා සීලින් ෆෑන් එකක් දැම්මම ප්‍රශ්නේ තියෙන්නේ හොඳ හුලං ධාරාවක් ආවට ඒකාකාරී හුලං ධාරාවක් හින්දා හැමතිස්සෙම අර වාත කලම්බනේ එකම ආකාරයේ පවතින හින්දා යම් තාක් කාලයකට පස්සේ මේකේ පීඩාවක් තියෙන්න පුළුවන්. අනිත් පැත්තෙන් ඔයාලට ස්ටෑන්ඩ් ෆෑන් එකක් ටේබල් ෆෑන් එකක් තියෙනවා නම් විදුලි උත්පාදනය නැත්නම් විදුලි ජනනය අඩු හින්දා සීලින් ෆෑන් එකකට කම්පැරටිව්ලි
සාපේක්ෂව ඔයාලට පුළුවන් ඒකේ උපකාරීත්වයේ අර ඒකාකාරී වායු ධාරාවක් නැතුව ඔයාගේ කාමරේ සිසිලස උපදවා ගන්න. තව දෙයක් පුළුවන් කරන්න. ඒ කියන්නේ දැන් ඔයා හිතුවොත් ඔයාගේ කාමරේ පොඩි වතුර භාජනයක් දැම්මොත් නැත්නම් පොඩි වතුර භාජනයක් තිබ්බොත් කාමරේ කොනක පැත්තක මේ වතුර වාෂ්ප වීම තුලින් දවසේ 30 වතුර පොඩ වාෂ්ප වෙලා කාමරේ තියෙන උෂ්ණත්වය අංශක භාගයක් වගේ අංශක එකක්වත් අඩු කරගන්න ඔයාට හැකියාව තියෙනවා. ඉතින් අර මේ වගේ පොඩි ක්‍රම පාවිච්චි කරාම ඔයා වැඩ කරන තැන ඔයාට පහසු වෙන විදියට හදා ගන්න ඔයාට ලේසියෙන්ම පුළුවන්. සහ ඒක නොකර ඉන්න එපා. මොකද මේ දවස්වල අපි කියනවා heat stroke එකක්. හරි. heat stroke එකක් කියන්නේ උෂ්ණය අධික වෙලා ඔයාට කලන්තේ දාන්න පුළුවන්. වතුර අඩු වෙලා විජලනේ ඩිහයිඩ්‍රේට් වෙන්න පුළුවන්. මේ වගේ තත්යකට යන්න පුළුවන්. නිතරම ඔයා ගාව වතුර අපි කියනවා මොකද වතුර බෝතලයක් වතුර බෝතලයක් අනිත් පැත්තේ කෝප්පයක් තියාගෙන වතුර පානය කරන්න මතක තියාගෙන මොකද අපිට අමතක වුණාට පස්සේ අපි නොදැනීම විජලනය වෙන්න පුළුවන්. අපේ දිනපතා වැඩ කරගෙන යන කාර්යක්ෂමතාව efficiency එක අඩු වෙලා අර කරන වැඩේ ප්‍රයෝජනෙ අඩු වෙන්න පුළුවන් සාර්ථකත්වය අඩු වෙන්න පුළුවන්. ඉතින් අර මහන්සි වෙලා වැඩකුත් නැහැ වැඩේ හරියට වුණ නැත්නම් අර ඒ හින්දා ඒක මතක තියාගෙන මේ වගේ දේවල් පුරුදු පුහුණු කරගෙන යන්න. හරි මේක මම දැක්කේ නිව්යෝක් ටයිම්ස් සංග්‍රහය සහ ඒගොල්ලෝගේ වැඩසටහන් වල. මොකද මේ concept එක ලංකාවට අලුත් දෙයක් වෙන්න පුළුවන්. මම දැක්කා ඒගොල්ලෝ කියනවා ඔයාගේ නිදා ගන්න ඇඳ ඇතිරිලි බෙඩ් ෂීට්ස් නැත්නම් පිලෝ කේස් එක විනාඩි 5ක් 10ක් 15ක් මේ වගේ සුළු කාලයක් ප්ලාස්ටික් බෑග් එක දාලා ඒ කියන්නේ මේ පොලිතින් බෑග් වල නේ පොලිතින් උරේක නෙවෙයි හොඳ ප්ලාස්ටික් බෑග් එක දාලා හොඳට කවර් කරලා ඔයගොල්ලෝගේ ෆ්‍රිජ් එකේ ඩීප් ෆ්‍රීසර් එක තියෙනවනේ උඩ ෆ්‍රීසර් එකේ විනාඩි 15ක් විතර තියන්න. විනාඩි 15ක් තිබ්බම මොකද දැන් ප්ලාස්ටික් බෑග් එකක හොඳට ඇතුරුවට පස්සේ වතුර උරා ගන්නේ නැහැ. වතුර උරාගත්තේ නැති වුණාට මේක උෂ්ණත්වය බොහොම අධික ලෙස ඩ්‍රොප් වෙනවා. එතකොට මේක ටිකක් හුඟක් සීතල වෙලා තියෙනවා. මේක ඔයාලට රැයට අරගෙන ඔයාගේ ඇඳේ දාගත්තට පස්සේ නැත්තම් කොට්ට උර ඇතිරිලි මේ වතුර ගත්තට පස්සේ ශීඝ්‍රයෙන් ඔයාගේ මේ කාමරේ තියෙන ටෙම්පරේචර් එක නැත්තම් උෂ්ණත්වය පල්ලෙහාට ගන්න පුළුවන්. ඔයාලට පහසුවෙන් රාත්‍රියේ නිින්දට යන්න පුළුවන්. මේක පොඩි ට්‍රික් එකක්. මම හිතන්නේ මේ උෂ්ණ අධික දැන් සමර එක ආවම බටහිර රටවල් ලෝකේ මේ වගේ පොඩි ක්‍රම අත්හදා බලනවා ඒගොල්ලෝ කරනවා. මොකද අධික උෂ්ණත්වයක් ඒගොල්ලෝ දරා ගන්න බැරි හින්දා ඒගොල්ලෝ පොඩි දේවල් හොයාගෙන තියෙනවා කරන්නේ. ඉතින් අපි මේ වගේ දේවල් කරන්නේ නැහැ. නමුත් මේක අත්හදා බලන්න පුළුවන් මේ කාලේ මේ එල්නිනෝ තත්ත්වයක් ක්‍රියාත්මක වෙනකොට අධික ලෙස මේ දවස්වල අර අපි දන්නවා වාෂ්පශීලීත්වයත් වැඩි. මොකද මේ මෝසම හරියට ක්‍රියාත්මක වෙන්නේ නැති හින්දා උෂ්ණාධික දියවැල් සමකාසන්නේ රටවල් වලට ඇවිල්ලා මේ දවස්වල උෂ්ණත්වය ඉහළ ගිහිල්ලා තියෙනවා. සෙල්සියස් අංශක 35 සිට ඉහළට තමයි උෂ්ණත්වය මේ දවස්වල වාර්තා වෙන්නේ. ඉතින් වර්ෂාපතනේ හුඟක් අඩුයි. ඉතාමත් අමාරු මේ දවස්වල වල පාඩම් වැඩ කරගෙන දිනපතා වැඩ කරන්න. පුළුවන් තරම් එළියට යන එක අඩු කරන්න කියලා තියෙනවා. නමුත් අපි දන්නවා දිනපතා වැඩ කරගන්න ඔයගොල්ලෝගේ ටියුෂන් පන්ති යන ඉස්කෝලේ යන මේ වැඩ කරගන්න වෙනවා. ඉතින් මේවා කරන ගමන් අර අනිවාර්යෙන් වතුර බොන්න අර කියපු විදියට මතක තියාගන්න. මොකද Tamanට මේ විජලනය වෙලා ඩිහයිඩ්‍රේට් වෙලා හීට් ස්ට්‍රෝක් එකක් ඇවිල්ලා අපරාධ ලෙඩ වෙනකොට ඔයගොල්ලොන්ට කරන්න තියෙන වැඩ කොටස කරගන්න බැරි වෙනවා. ඔයගොල්ලෝ පස්සට යනවා. ඔයගොල්ලොන්ගෙම තියෙන නොසලකිලිමත් කමක්. අන්න ඒ වගේ දෙයක් වෙන්න දෙන්න එපා. වෙන්න දෙන්න ඉඩ තියන්නත් එපා. අනිවාර්යෙන් මතක ඇතුව මේ සෞඛ්‍ය පුරුදු මේ පුරුදු ටික දිනපතා ප්‍රැක්ටිස් කරලා සහ ඔයාගේ අධ්‍යාපන කටයුතු කරන ගමන් ඒ අධ්‍යාපන කටයුතු කොහොමද කාර්යක්ෂමව කරගන්නේ තව දේවල් ඔයාලට එකතු කරගන්න පුළුවන් ඔයා මේ දිනපතා වැඩ කරගෙන යනකොට. ඉතින් අනිවාර්යෙන් මේ උපදේශ ටිකත් ක්‍රියාත්මක කරන්න. මේ උපදේශ ටිකත් ඔයාගේ ජීවිතේට එකතු කරගන්න. අපි ළඟදිම තවත් වටිනා වැඩසටහනකින් හම්බෙමු. ආයුබෝවන්. ජය විජය.